विश्व आशीर्वाद उपशील दिनार्थम लभ्यवाखीन मम प्रार्थना करना प्रबल मुदल आकर्षण उब हेम दिनार्थम करना पुलवा इतम सरल अभ्यास पीलिबंधव दैनंदीन तमें मम्मी वीडियो कराने अद समाधि मम काले गुट मगे हिट आप पणि विद्यार्थम मम्मी उबट दैनंदी मेक सुलपोट तक मे कील दिन अभ्यास विद्यटम प्रबल विश्वासवंतव विश्वास विश्वास नेवगी स्तूतिपूर्वक उब सिदुकरो तोबट अनिवार्य मेन प्रबल प्रतिफल लबा गनीमत हकियाव लभे पलविनि दे तमाय मंग उबट मे दिए पिपिन मल्वल स्वरूप पोड्डक पिन्नन्ना दैन मे तीयेने दिए पिपिन मल मेकट अपि कियना सियाम मल कियला मेक तमाय अपि कियन्ने दिए पिपिन मल्वल रज्जिन विदियट इन्ने मे मल मे मले मे अतुलत तीयेन रोन मे रोन तीयेनवा उदेट मुलिन्म पिपिन मल अरगत्तहम अभी मेकट कियनवा गहन मल कियला मे गहन मले मेन मे यट एकियन्ने मे अतुलत रोन तीयेनवा मेरुन उब दी अलती पिपिन मलवल रोन तीन मे मल नरगत्म मे मल दिरी मल अकबाट पत्ला मे रोटिक नतिवेला मे पिरी परागवली मेतन वहिला तीन अब मे मल सियालम बला मे तीन गेहन मल रोटिक अवधि वेला रोन तीयन वेलावे मंग अरगत पिंतूरा मे हेम मलकम मल पत्र मे मल पेती मुन पाट उबट पेनवा मेन मे अतुत तीयन कोटस कहपाटाई मे मल एवगे मे मलवलात कोटस कहपाटाई मे मलवलात कोटस कहपाटाई मेन मे विद्येट कहपाट तीयन मुनवा हरि दिए पिपिन मल कुबला तीयन टोने दिए पिपिन मल अत क्यू मल पलया उबलग तीन टोनी इता हुदीन मलतुबे एक प्रबलतम साधक मुदल आकर्षण करानट उब वरम लबागिन तीनवना मे सुबादहमी उबलग अनिवार्यम दिए पिपिन मल तिबिय युतुमाई मेक मम करन मताकिरीमा निमेपुते मुदल आकर्षण करान अवश्य दर्वंट मम करन अनकिरीमा मेक अनिवार्यम उबट लगम तीन पहले तवानी उबट मे मला गंद पुलवांग उब पारे अनेन कोट निकान दिए पिपिन मल ओन तर विविध विविध पुंची पुंची एलवाल बल तीन हिम मल तलया करकिन अविला गिदर मनोहरी निकान बेसमक हरी ताल उबट हदा गंद पुलवा ते मगे पहले तवानी मल पहले लबा देनवा इच्छर लबा गंद का उमना ने इनक उबट कुहिंग हरी पुंची पेलया करगी नवील मल पिपिन पेलया करगान एक तो उबट रुपया अभी तुम दाहक दंकर एक खमक ने केनेक मे सुबादहमीन प्रबल मुदल आकर्षणेट वराम लबागिन तेन वनां एक केना विसेन तेन अनिवार्यम दिए पिपिन मल तिबिय युकु माई ए वगेम तवात प्रबल मुदल आकर्षण करान उबट पुष्पराग मैनी क्लबागनी में हकियाव तीन एक बाविता करला प्रबल मुदल आकर्षण करान हकियाव तिबिना नमुत एट खाली उबलंग तिबिय युतु दे तमय मे दिए पिपिन मल मे अभ्यास कलयुक्ति मे विद्यक मेक एतटम विश्व प्रबलतम शक्ति आशीर्वादे मावित लभिच्च पणिविदया एनिसा मे कियन दे इताम हुदिन आगान उदे पांदर हिरु इताम हुदिन नेगिला तीन वेलावट मेक सामान्य हिरु एलियदी उबट करांद वै उबे एंगट देनेन विदियत हिरु एलिय तिबिय युतु माई मे अभ्यासे सिद्ध करांद ए वगेम उबट अलुतीन पिपुनु मलक तिबिय युतुई अलुतीन पिपुनु मे विदियत वडा हुदाई मे वगे मलाकनां इताम लक्षणट पिति विहिदिच्च होंद जवेकिन पिपिला तीन मलाकनां वडा हुदाई ओबट तीन ओनम दिए पिपिन मलाक वेन्नट पुलुवां हेबै ए मले अनिवार्यम मे मेन्न मेतन कहपाट विय युतुमाई ए कियन्ने मेतन तमाई ए शक्तिय तियेन्ने मेतन तमाई ए शक्तिय गैप वेला तियेन तैन मे मे तोरतुरु मट लबुने कृते मम समाधिगत वेनकोट
පණිවිඩ ඇවිල්ලා මේ දේවල් ලස්සනට निराකරණය කරලා දෙනවා. ඉතින් මෙතන තමයි ප්‍රබලවම ශක්තිය තියෙන තැන මුදල් ආකර්ෂණය කරගන්න. පිපිච්ච මලක් පළවෙනියටම පිපිච්ච මලක එතකොට දෙකක් තෘප්ත වෙන්න ඕනි. අවස්ථා දෙකක් තෘප්ත වෙන්න ඕනි. ඉතා හොඳින් හිරු නැගලා තියෙන්න ඕනි. හිරු එළිය ඔබේ ගතට දැනෙන වෙලාවක් වෙන්න ඕනි. ඒ වගේම මල ලස්සනට පිබිදිලා පළවෙනි පාර පිබිදුපු මලක රොන් තිබිය යුතුයි. මෙන්න මේ රොන් ටිකක් අරගෙන ඔබ ඔබේ නලල මත ආලේප කරගන්න ඕනි. නලල මත කියන්නේ ඔබේ ඇහිබැමි දෙක මත. ඇහිබැමි දෙක මැද ආලේප කරගන්න ඕනි රොන් ටිකක් අරගෙන. මේ රොන් ටික එතකොට ඔබ නිදහසේ ඔබව හොඳට හිරුට निरावरणे वन तेनकटे अंत ये निरावरणे वन तेनकट गिहिल उदोट हिरुदिहा अस्तिक वहगिन हिरुट उबे मुहुनते यमु करला अर मले रुन उबे नलले तियागान तिलकया नलल मेद तियागान तोनी उबे हिस हिस एक याने उबे हिस कबल मुदुने ए रुन वलिन तिखाक उबे हिस कबल मुदुने तियागान तोनी තවත් වඩා හොඳයි ඔබේ කන් දෙකට පහලින් බෙල්ලට මුහුණ සම්බන්ධ වෙන තැන. ඒ දැන් දෙකෙත් මේ රොන් තියාගන්න. තියාගෙන ඔබට මං මෙතෙක් දීලා තියෙන සියලුම මුදල් ආකර්ෂණ අභ්‍යාස කරන්න. මේක හරියට ඔබේ ආධ්‍යාත්මික ශක්තිය තවත් ඉහළ නංව ගන්න. මේ ප්‍රබල සබාධමේ ශක්තිය ආකර්ෂණය වෙන තවත් අවස්ථාවක් දැන් ඔබ ලබාගෙනයි මේ ඉන්නේ. ඒ කියන්නේ මේ මුදල් ආකර්ෂණයට සබාධමේ වරම් ලැබිලා තියෙන. ඒ ප්‍රබලතම සංයෝගයක් ඔබේ නලල මත තියෙනවා. කඳු මුදුන් නියමයේ කරන්ද ප්‍රබලව කඳු මුදුන් නියමයේ කරන්න ඔබ ඉන්න තැන ඉදගෙන. ඔබ දන්නවා කොහොමද කඳු මුදුන් නියමයේ කල යුත්තේ කියලා. ඔබ කන්දක් මුදුනට දැන් ගිහිල්ලා තියෙන්නේ කියලා හිතින් මවාගෙන හිරුගේ ප්‍රබලතම රශ්මි ධාරාවක් තමන්ගේ නලල මතට පතිත වෙනවා දකින්නට ඕනේ. මේක ඔබ නිවැරදිව ශක්තිමත් කරනවා නම් ඔබේ නලල මැද කිටි කැවෙන ස්වරූපයක් ඔබට දැනෙන්නට පටන් ගනී. මේ මොහොතේදී ඔබ ඉතාම ප්‍රබලව මුදල් ආකර්ෂණ අභ්‍යාස කරන්න. මොනවද මම ඔබට දීලා තියෙන ඉතාම ප්‍රබල මුදල් ආකර්ෂණ අභ්‍යාස? පළවෙනි අභ්‍යාසය තමයි රන් උළුවස අභ්‍යාසය, රන් දොරටුව අභ්‍යාසය, රන් යතුරු අභ්‍යාසය. තවත් ඔබට මම විශාල ප්‍රමාණයක් මුදල් ආකර්ෂණ අභ්‍යාස තියෙනවා. ඒ හැම මුදල් ආකර්ෂණ අභ්‍යාසයකින්ම ඔබට වඩාත්ම දැනෙන, ඔබට වඩාත්ම සංවේදී වෙච්ච, ඔබට හරීම ගියපු මුදල් ආකර්ෂණ අභ්‍යාසය සිද්ධ කරන්න. එතකොට මේක ඔබේ ජීවිතයට නිතර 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 මේ අභ්‍යාසය සිදු කිරීම මගින් ඉතා ප්‍රබල විදියට මුදල් ආකර්ෂණය කරගන්නට ඔබට හැකියාව ලැබේවි. සබඳහමේ ආශිර්වාදය ඒ මේ විශ්වයේ තියෙන ප්‍රබලතම ශක්තියින්ගේ ආනුභාවයෙන් ඔබේ සිතුම් පැතුම් වෙනස් වේ. ඔබ මුදල් ආකර්ෂණයටම ඔබේ හිත යොමු වේ. ඔබට මේ විශ්වයේ තියෙන ප්‍රබලතම ශක්ති සංචිත එකතු කරගන්නට ඔබේ දෑත මතට එකතු කරගන්නට පළිඟු මැණික් ඔබේ අතේ තියාගෙන මේ ප්‍රබල සූර්ය ශක්තියෙන් ඔබේ ඕරාව ශක්තිමත් කරගන්නට ඔබට හිත් පහළ වේ. ඔබට මේ හිතාගන්න බැරි විදියට ඔබේ ණය හැම දෙයක්ම ඉවත් වෙලා ගිහිල්ලා ඔබට ප්‍රබල ආර්ථික නිදහසක් ලැබෙන්න පටන් ගනී. ඔබේ ජීවිතයේ පුදුමාකාර සැනසීමකට සතුටකට පත් වේවි. මේක ඒකාන්තයෙන්ම සිද්ධ වෙනවා. ඒකාන්තයෙන්ම සිද්ධ වෙනවා. මොකද මේ ඔබට ලබා දුන්නේ ඉතාම ප්‍රබල මුදල් ආකර්ෂණ පිළිවෙතක්. මේක ප්‍රබල පිළිවෙතක්. ඒක මේ සබාධමේ ප්‍රබලතම ශක්තියින්ගේ ආනුභාවයෙන්මයි මට ලැබුණේ. ඒ සියලුම ශක්තියින්ට ස්තුතිවන්ත වෙනවා මම මගේ මුළු හදවතින්ම. ඔබත් ස්තුතිය කියන්න, ඔබත් ස්තුතිවන්ත වෙන්න. මේ හැම දෙයක්ම ඔබට ලබා දෙන්නට විශ්වයේ පරිවිදකාරයෙක් විදියට මාව මේ විශ්වය තෝරගෙන තියෙනවා. ඔබට මේ දේවල් අවංකවම මට කියන්නට හැකියාව දීලා තියෙනවා. ඒ නිසා මේ විශ්වයට බොහෝමත්ම ස්තුතියි. සබාධමේ අපරිමිත
ශක්තියට ස්තුතිවන්ත වෙනවා. ඉතින් නිවැරදිව අභ්‍යාස කරන්න පුතේ. ඒ වගේම දරුවන්ට අවශ්‍ය නම් සෞභාග්‍ය රන්දරතු වැඩමුළුවට ආදර වැඩමුළුවට ඔබ දන්නවා ප්‍රබල විදියට මුදල් ආකර්ෂණයන් දරුව දිනාගෙන තියෙනවා මේ වැඩමුළුවේදී. මේක බොරුවක් එහෙම නැත්නම් මවාපෑමක් නෙමෙයි. ඕන දරුවෙක් සාක්ෂිදරයි. ඕනම විදියක දරුවන්ගේ සිහින විවිධ විවිධ ආකාරයේ සිහින සැබෑ වෙලා තියෙනවා සෞභාග්‍ය රන්දරතු වැඩමුළුවේ. ඒකට හේතුව පුතේ මම අවංකවම ඔබට මේ මාර්ගය කියලා දෙන නිසා මම කිසි දෙයක් බලාපොරොත්තු වෙන්නේ නෙමෙයි ඔබට මේ මාර්ගය කියලා දෙන්නේ. ඔබට නොමිලේම සියලුම අභ්‍යාස ටික මම දීලා තියෙනවා. එතකොට වැඩමුළුවේදී දරුවන්ට දරුව වැඩමුළුවට සම්බන්ධ කරගන්නේ ආධ්‍යාත්මික ශක්තිය මේ අවදි කරගන්නට නොහැකි වෙන දරුවෝ. ඒ දරුවන්ට මගේ උපරිමයෙන් ඔවුන්ට උදව් කරලා ඔවුන්ව නිවැරදි මාර්ගයට මම අරගන්නවා. ඒ වගේම හැමදාකම මම මගේ දරුවෝ හැමෝටම මගේ ශක්තිය වෙනවා. ඔවුන්ට නිදහස්ව ජීවිතය ගත කරන්නට අවශ්‍ය කරන ශක්තිය මම මගේ හදවතින්මයි එවන්නේ පුතේ. මම කිසි කෙනෙක්ට වෛර කරන කෙනෙක් නෙමෙයි. කිසි කෙනෙක්ට තරහ වෙන කෙනෙක් නෙමෙයි. හැමෝටම මම ආදරය කරන කෙනෙක්. ඒ හින්දාම වෙන්න ඇති මේ හැම දෙයකම මේ ආශ්චර්යයන් පෙන්වන්න මේ විශ්වය මාවම තෝරගන්න ඇත්තේ. ඉතින් ඔබට ඒ ප්‍රබලතම ශක්තිය ආශිර්වාදයේ නිරන්තරයෙන්ම ලැබෙනවා. මගේ අවධානය මම හොඳට බලලා තියෙනවා. මගේ අවධානය යොමු වෙන හැම දරුවෙක්ම මට අනිවාර්යෙන්ම මේ සුබ පණිවිඩ අනිවාර්යෙන්ම අරගෙන යනවා. දැන් සමහර දරුවෝ මා වෙතට එක එක තෑගි වෙනවා. ඉතින් ඒ වෙලාවටත් මගේ හිතේ ඇති වෙන ඒ සතුට, ඒ ලස්සන, ඒ ප්‍රීතිය හැම වෙලාවෙම මම දරුවන්ට ආශිර්වාදයක් වේවා කියලායි නිරන්තරයෙන්ම මම හිතන්නේ. ඉතින් මම දකිනවා සමහර දරුවෝ ඒ ශක්තිය බලයෙන්ම ඔවුන්ගේ ජීවිත සාර්ථක වෙලා තියෙනවා. පුතේ ඒක මම මේ නිකන් හිතන දෙයක් නෙමෙයි. මම ඒ මගේ ශක්තිය මාත් එක්කලා ඒ දරුවා සුසර වෙනවා ඇති. ඒ මම දරුවන්ට ශක්තිය දෙනකොට දරුවන්ට ඒ ශක්තිය දැනෙනවා ඇති. මාත් එක්කලා කතා කරලා දරුවෝ මට ඉවලා තියෙනවා සමහර පණිවිඩ මෙන්න මේ විදිහ රූප තිබුණා ඒව නැති වෙලා. මට මතක නෑ කතා කරාට පස්සේ මොනවද කිව්වේ කොහොමද කිව්වේ කියලා මට මතක නෑ. දරුවෝ තමයි මට කියලා එවන්නේ මේ විදිහට කිව්වා කියලා. එතකොට ඒ ශක්තියෙන්ම දරුවන්ට ඒ දේවල් නැති වෙලා තියෙනවා. මම පුතේ මගේ හදවතින්ම තමයි දරුවන්ට උදව් කරන්නේ. වෙන කිසි දෙයක් ලාභ ප්‍රයෝජන පතාගෙන කිසි දෙයකට නෙමෙයි. මම මට කියන්න ඕනේ දේවල් ටික, දරුවව හරි මාර්ගයට ගන්න ඕනේ දේවල් ටික ඒ හැමදේම මට කියන්න ඕනේ. මම වෙලාව ඇතුලේ හිර වෙලා දරුවොත් එක්කලා කතා කරන්නේ නැහැ. මේ වැඩමුළුවලට එන දරුවෝ දන්නවා සමහර දරුවන්ට මට පැයක් කතා කරන්න ඕනේ නම් මගේ පැයම කතා කරනවා ඒ දරුවත් එක්ක. මට විනාඩි 30ක් කතා කරන්න ඕන නම් 30ම කතා කරනවා. සමහර දරුවන්ට එක වචනයයි දෙකයි කියන්න ඕන. ඔවුන්ගේ ආධ්‍යාත්මික ශක්තිය එච්චර තිහලයි. ඒක මට දැනෙන දේ. ඒකට මම මේ විශ්වයට ස්තුතිවන්ත වෙනවා. සබාධාමේ ප්‍රබලතම ශක්තියට ස්තුතිවන්ත වෙනවා. ඒක මට දැනෙන දේ. ඉතින් මම මේ යන ගමන තුළ මට හැම දරුවෙක්ටම උදව් කරන්න පුළුවන් නම් ඒ කරන්න පුළුවන් හැම උදව්වම කරනවා. මේ චැනල් එකෙන් ඔබට කිසිම නොවටිනා දෙයක් ලැබෙලා නැතුව ඇති. හැමදේම වටින දේවල්. කිසි දෙයක් ඔබේ ජීවිතයට නොසන්සුන්කමක් ගේන කිසිම දෙයක් මම ඇත්තටම එකතු කරන්නේ නැහැ. ඔබ දන්නවා මේ චැනල් එක තුළින් මම කිසි කෙනෙක්ට විවේචනයක් කරන්නේ නැහැ. කාටවත් මුකුත් කියන්නේ නැහැ. මුකු දේවල් හොයන්නේ නැහැ. ඒ වගේම දරුවන්ගේ හිත නොසන්සුන් වෙනවා නම් යම් කිසි වචනකින් හරි මම ඒ විදිය දෙයක් එකතු කරන්නේ නැහැ. ඔබේ හිත නිවෙන්න, ඔබේ හිත සැනසෙන්න, ඔබට සතුට ලබා දෙන්න, ඔබට ආර්ථික නිදහස ලබා දෙන්න, ඔබේ වැටුප් ඉතුරු කරගන්න, ඔබට සැනසීමෙන් ජීවත් වෙන්න. දැන් මේ පලිඟු කට්ටලේ සහ පුෂ්පරාග මැණික දරුවන්ට අභ්‍යාසවලට අත්‍යවශ්‍යයි. ඒක මගෙන් දරුවන්ට ගන්න පුළුවන්. ඒ වගේම මේ මල් වර්ග දරුවන්ට මගේ පැලතවානේ ලබා ගන්න පුළුවන්. හැබැයි මම ඒත් දරුවන්ට මගේ සහායිකාවන්ට පවා කියන්නේ එහෙම කියන්න එපා. ඒගොල්ලන්ට ඒක හිතෙන්න ඕනේ. මට දැනෙන දේ තමයි පුතේ අපිට අපේ හදවතට හිතෙන දේ තමයි අපි සිදු කරන්නේ. අපේ හදවතට දැනින්නේ නැතුව රැල්ලට ගිහිල්ලා කිසි දෙයක් කරාට වැඩන්නේ ඒව යಾದින්නේ නැහැ ඔබට. ඔබේ හදවතට හිතෙන්න ඕනේ. ඒ තැනට ඒ හිතෙන්නේ යම් කිසි දෙයක් කරන්න හිතෙන්නේ තමන්ට ඒක කළ යුතුයි කියලා දැනෙන්නේ ඒකට මේ විශ්වය ඔබට උදව් කරන නිසා, ඔබට ඒ ශක්තිය දීලා තියෙන නිසා.
එතකොට මේ ශක්තිය තියෙන දරුවන්ට තමයි මේ හැමදේම ලබා ගන්න සුදුසුකම් තියෙන්නේ. ඒකලට ඒක ලබා ගැනීම තමයි අපි කරන්නට ඕනේ. දැන් මුදල් ලබා ගැනීමත් ඒ වගේනේ මුදල් ලබා ආකර්ෂණය වෙන්නේ ඔබ කොයිතරම් ශක්තිය ආකර්ෂණය කරනවද කියන එක මත. ඔබ කොච්චර මුදල් ලැබුවත් මුදල් රැඳෙන්නේ නැහැ ඔබ හරියට ශක්තිය ආකර්ෂණය කරන්නේ නැත්නම්. ඉන්සම් මේ අතාරතයන් මම හොඳට තේරුම් අරගෙන තියෙන්නේ. ඒ නිසයි දරුවන්ට නිවැරදි මාර්ගය කියලා දෙන්නේ. ඒ මාර්ගය තුළ ගමන් කරන්න වාසනාව ලැබෙන්නේ වාසනාවන්ත දරුවන්ටමයි. ඉතින් ඒ හැම දරුවෙක්ටම මේ මගේ වටේ ඉන්න ලක්ෂ දෙකහ මාර්ගයට ආසන්න වෙලා ඉන්න හැම දරුවෙක්ටම ඒ ප්‍රබල ශක්තිය ලැබේවා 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 කියලා තමයි මම දරුවන්ට ආශිර්වාද කරන්නේ. ඉතින් අවශ්‍ය ඕනම දරුවෙක්ට ශ්‍රාරාජි සිම්පල් ලයිෆ් FB පේජ් එකේ මැසේජ් කියන කොටසට වෙන පෝස්ට් වලට මැසේජ් කරන්න එපා පුතේ. මේ හැම දෙයකම එකතු වෙන්න ඔබට අවශ්‍ය නම් ඔබ මැසේජ් කරන්න ඕනේ ශ්‍රාරාජි සිම්පල් ලයිෆ් FB පේජ් එකේ මැසේජ් කියන කොටසට. මැසේජ් එකක් කියලා අවශ්‍ය තොරතුරු ලබාගෙන ඔබට සම්බන්ධ වෙන්න හැකියාව තියෙනවා. එහෙනම් මගේ දරුවෝ හැමෝටම මේ විශ්වයේ ආශිර්වාදය සුභාදහමේ ආශිර්වාදය සර්ව ප්‍රකාරයෙන්ම ලබා ගන්නට හේතු වාසනාවම උදා වේවා. සෞභාග්‍යයේ රන්දුරට විවර කරගන්නට හැකියාව ශක්තිය ධෛර්යය මේ සුභාදහමේ ආශිර්වාදය ලැබේවා කියලා මම ආශිර්වාද කරනවා. තෙරුවන් සරණයි හැම දිනාටම.